අයුබෝවන්. මම ක්ලැරන්ස් කොස්තා. පදිංචිය ඉතාලියේ රෝම නගරේ. රෝමේ කියන්නේ හරිම ලස්සන නගරයක්. කොච්චර ලස්සනද කියනවනම් අවුරුද්දකට 40 ලක්ෂයත් 45 ලක්ෂයත් අතර සංචාරක පිරිසක් මේ නගරේ දැක බලා ගන්න එනවා. ඒ නගරේ ලස්සන ඔයාලට පෙන්වන්න මාත් එක්ක ඉන්න කියලා ඔයාලට කරන ආරාධනයයි මේ. මධ්‍යතන යුගයේ නැත්නම් ඊට පසු කාලීනව අලුත් ගොඩනැගිලි ඉඳි වෙලා. මම මේ විවිධ පැති වලින් පෙන්වන්නේ ජාතික විරුවන්ගේ පූජාසනය කියන ස්මාරකය.
විශ ශ්‍රේණියකදී විවිධ සදිච්ච වැඩිච්ච රේමෝ සහ රෝමුලෝ කියන සහෝදරයන් දෙදෙනාගෙන් රෝමුලෝ කියන සහෝදරයා රෝමේ ජනපදයක් විදිහට හිතුවා කියලා මතයක් තියෙනවා. ඒක නිසා රෝම නගරය ඉපරින් රෝමේ රෝම අධිරාජ්‍යයේ මාලිගාවල විවිධ දේවරුන් සඳහා ගොඩනගලා තිබුණ දේවාල දැනට ඉතිරි වෙති නටබුන් වෙච්ච කුළුණු සීසර් වැනි අධිරාජ්‍යයන් යටතේ රෝම අධිරාජ්‍යය මේ තියෙන ජුලියස් සීසර්ගේ තවත් ප්‍රතිමාවක්. මේ ඉන්නේ ත්‍රයියානෝ කියන අධිරාජ්‍යය. මේ කියන්නේ ඔගස්ටස් අධිරාජ්‍යයාගේ ප්‍රතිමාව. වුහම කෙනෙකුගේ හිතට එන කාරණා දෙකක් තියෙනවා. එකක් වතිකානේ අනික තමයි මේ කොලොසි. වතිකානේ රෝමේ කියවම හිතට ආවට වතිකානේ කියන්නේ රෝම සුල්තාන නගරයේ මැද තියෙන ස්වාධීන කොලොසියම කියන්නේ අපිට හුඟක් වෙලා කතා කරන්න පුළුවන් දීර්ඝ ඉතිහාසයක් තියෙනවා. ඒකින්ද මේ කොලොසියම ගැන මම වෙනම වීඩියෝ එකකින් ඔයාලට කරුණු පැත්ත පසු කාලීන මධ්‍යතන යුගයේ නැත්නම් ඊට පසු කාලීනව අලුත් ගොඩනැගිලි
එවකට පාප්දූරය දැරූ 6වෙනි ඇලෙක්සැන්ඩර් පාප්තුමාගේ අදහසකට අනුව ජන් ලොරෙන්සෝ බෙර්නීනි කියන ශිල්පියා තමයි මේ ආලින්දය සැලසුම් කරලා තියෙන්නේ. සාන්ත පීතර චතුරස්‍රය හදපුවාම මේ ස්තම්භය මේක ටිකක් එහාලින් තිබුණ හැරින් ගලවගෙන අවිල්ලා මෙතන ස්ථාපිත කරලා තියෙනවා. එතනත් ලස්සන කතාවක් තියෙනවා. Basilica Santa Pietro. Ini tak kibar dia nak buat. Kita ni tulen Santa Pietro. Maha Basilica. Ini Basilica ini juga ada haisiannya. Paling මේ අපිට පේන්නේ සාන්ත පීතර මහා බැසිලිකාවේ සීන්. Bernini ke nirmana. Ini karena ini range sah warna. Mereka
ආපුවම දාලා යන්න හිතෙන්නේ. ඒ වුණාට මට ලැබුණ කාලය ඉවරයි. මේ බැටරි ඔයාලා දැක්කනේ රෝමියෝ මොන තරම් ලස්සනද කියලා. අපි මේ එක තැනට වෙන වෙනම ගිහිල්ලා සවිස්තරාත්මකව ඒවා දිහා නැවත බලමු. එතකොට මේ තැන්වල ලස්සන වැදගත්කම තවත් ඔයාලට තහවුරු කරගන්න පුළුවන්. ඒකින්ද Road to Rome channel එක සමග රැඳී සිටින්න. subscribe කරන්න, comment එකක් දාන්න, like එකක් දාන්න. ඊළඟ වීඩියෝ වලින් නැවත හමු වෙනතුරු ඔබ සැමට අයුබෝවන්.